සොබාදහම තුළ පවතින බව ඔබ විශ්වාස නොකරන පුදුමයන්ගෙන් මේ ලෝකය පිරීලා. මේ විශ්මයජනක දර්ශන සැබවින්ම වටහා ගැනීමට නම් ඒවා පියවියසින් දකින්නම ඕනේ. සොබාදහමේ පවතින නමුත් එසේ ඇතැයි ඔබ විශ්වාස නොකරන පුදුම හිතන ස්ථාන 7ක් ගැන තමයි මං අද ඔයාලට කියන්න හදන්නේ. ඊට කලින් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා World's Diary YouTube channel එකට. මෙක්සිකෝවේ නයිකාහි යෝධ ක්‍රිස්ටල් ගුහාව. මෙක්සිකෝවේ කිව්වා ඩී ලොස් ක්‍රිස්ටල්ස් කියන්නේ ලොව දකින්නට තිබෙන විශාලතම ස්වභාවික ක්‍රිස්ටල් සංයුතිය ඇති ස්ථානයයි. ඇදහිය නොහැකි තරමටම දුර්ලභ තත්ත්වයන් යටතේ සරුසාර මෙම ගුහාව තුළ පවතින ක්‍රිස්ටල් වර්ධනය වීමට සුදුසු පරිසරය අතින් ඉහළ මට්ටමක් ගන්නවා. භූවිද්‍යාඥවරයෙක් වන ජුවන් මැනුවෙල් ගාෂියා රූයිස් පැහැදිලි කරන විදිහට නම් වසර ගණනාවක් පුරාවටම මෙම ස්පටික සෙල්සියස් අංශක 136කින් වර්ධනය වෙලා තියෙන අතර මේ ඛනිජ පෝෂණීය ජලයෙන්ද පිරිපුන් වීම මේ විශ්මයජනක සුන්දරත්වයට හේතු වෙලා තියෙනවා. මේ පුදුමාකාර රහස සොයාගත් ගාෂියා රූයිස් ඛනිජ ලෝකයේ එවැනි සුන්දරත්වයක් හෙළිවන වෙනත් ස්ථානයක් පෘථිවියේ නැති බවත් පවසා තිබෙනවා. ඕස්ට්‍රේලියාවේ රෝසලේක් හිලිය. විලක් ගැන පැවසුවොත් එක විටම අපේ මනසට එන්නෙත් ඔබ සිතන්නෙත් එය නිල් දුඹුරු හෝ සමහර විට කොළ පැහැති විලක් වෙන්න පුළුවන්. ඒත් රෝස පැහැ කිසිම දිනක ජලයේ පැහැයකට සම්බන්ධ වේ කියලා හිතන නම් ගොඩක් අමාරුයි. නමුත් ඕස්ට්‍රේලියාවේ බටහිර දූපත් හරහා ගමන් කරන ඕනෑම කෙනෙකුට මෙම විශ්මයජනක පාරිසරික දායාදය නම් පියවියසින් දැක ගන්න පුළුවන්. මේ ආකර්ශනීය රෝස විල ආලෝකය නිසා රෝස පැහැ ගන්නවා ඇතැයි සැකසිතිය හැකි නමුත් ආලෝකය නැති අවස්ථාවලදී පවා මෙහි රෝස පැහැය ඒ ආකාරයෙන්ම පවතිනවා. ඒ වගේම මේ හිලියර විල සාගරයට වඩා 10 ගුණයක් ලුණු වලින් යුක්තයි. ඒ නිසාම මේ විල ලුණුවලට ප්‍රියතාවයක් දක්වන ශුද්‍ර ඇල්ගී ඩුනාලියෙල්ලා සාලීනා සඳහා කදිම අභිජනන භූමියක්. ඉතින් මේ කුඩා ශුද්‍රයින් බීටා කැරෝටින් වැනි ආලෝකය අවශෝෂණය කරන වර්ණ සංයෝග නිපදවන අතර ඒ කැරට් තැඹිලි හා සමහරක් ගෝවාදම් පැහැ ගන්නවා. ඉතින් මේ විලේ රෝස පැහැයට හේතුව මේ කුඩා ශුද්‍රයින් බවත් සැකසිතිය හැකි කරුණක්. අයිස්ලන්තයේ ගිනි කඳු අකුණු. අයිස්ලන්තයේ ඇතිවන මේ අකුණු සැරවැදීම් විද්‍යාඥයින් නම් හඳුන්වන්නේ අප්‍රසිද්ධ ගිගුරුම් සහිත කුණාටුවක් කියලා. ගිනි කඳුවල අලුවැනි පාෂාණ කොටස් වලාකුළක අයිස් අංශු සමග ගැටෙන විට විද්‍යුත්කරණ සංසිද්ධි සිද්ධ වෙනවා. එය වායුගෝලයේ සාමාන්‍ය කොටස් වලට වඩා ඉහළට ගෙන යන විට එය පෘථිවි පෘෂ්ඨය සමග ඇති කරන ස්පටික බව නිසා එමගින් අකුණු සඳහා අවශ්‍ය විද්‍යුත් ආරෝපණ ඇති වෙලා තමයි මේ ගිනි කඳු අකුණු ඇති වෙන්නේ. ඒබ්‍රහම් විලේ ශීතකල වායු බුබුලු. කැනඩාවේ ඇල්බර්ටාහි ඒබ්‍රහම් විල තවත් දුර්ලභ ස්ථානයක්. එම විලේ සිසිල් අවකාශයට සිරවී ඇති මීතේන් වායුව කැටිගැසෙමින් දිය වී පිටතට යන මාර්ගයක් සෙවීමේදී මෙලෙස වායු බුබුලු හටගන්නවා. මීතේන් නිර්මාණය වෙන්නේ ශාකහාමිය ගිය සතුන් ජලයේ ගිලීමෙන් ඒ ඇතිවන බැක්ටීරියා සමග ප්‍රතික්‍රියා කරන විටයි. බැක්ටීරියා කාබනික ද්‍රව්‍ය බිඳ දැමීමට පටන්ගෙන ඒවා දි รา පත් වී වායුව සෙමෙන් මුදා හරිනවා. එවිට එම වායුව විල මුදුනට පාවී එනවා. නමුත් විල මුදුනට මීතේන් වායුව රැස්වීම වැඩි වන තරමට වායුවට නිදහස් වීම අපහසු වන අතර මේ නිසා විල මුදුනේ අලංකාර චලනය වන රූප මවනු ලබනවා. ඒ වගේම මේ මීතේන් වායුව නිසා මේ නරඹන රසිකයින්ට හුස්ම ගැනීමේ අපහසුාවක්ද ඇති වෙනවා. පාකිස්තානයේ ස්පයිඩර් වෙබ් කොකේන් ගස්. පාකිස්තානයේ සින්ද් ගම්මානයේ මිලියන ගණනක් මකුළුවන්ගේ පැවැත්ම හේතුවෙන් අවතාර ගස් පිළිබඳව මෙම දෘෂ්ටිය ඇති වී තිබෙනවා. 2010 දී ඇති වී තිබෙන දැවැන්ත ගම් වතුරක් හේතුවෙන් මිලියන ගණනක මකුළුවන්ට ගහේ ඉහළ කොටසේ ඒ කියන්නේ ගස් මුදුනේ රැකවරණය ලබා ගන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් කාලයත් එක්ක මේ මකුළුවන් වඩා සුවිශේෂී ස්ථානවල ඔවුන්ගේ ඉතා අලංකාර වෙබ් අඩවි නිවාස ඉදිකර තියෙන නිසා තමයි මේ ගස් මේ විදිහට හඳුන්වන්න පටන් අරන් තියෙන්නේ. මාලදිවයිනේ වාදු දිලිසෙන වෙරළ.
මාලදිවයිනේ වාදුවරල තීරයේ මධ්‍යම රාත්‍රියට දිස්වන මේ අලංකාර ආලෝක සංදර්ශනය විශ්වාස කළ නොහැකි ආකාරයේ දර්ශනයක්. මෙම සංසිද්ධියට හේතුව වෙලා තියෙන්නේ කුඩා සාගර ශුද්‍ර ජීවීන් වන ෆයිටොප්ලැන්ක්ටන් වැලි මත සේදී යාමයි. ආරක්ෂක යාන්ත්‍රණයක් ලෙසට දිදුලන්නට ඉඩ සලසන ජෛව ලුමිනිසෙන්ස් ලෙස හඳුන්වන මේ ෆයිටොප්ලැන්ක්ටන් වර්ග නම් බොහොමයක් සිටිනවා. මොවුන් සාගරයෙන් වෙරළට ගසාගෙන යාමේදී සාගරයේ තරු නිර්මාණය කරමින් ඔවුන්ගේ දීප්තිමත් ආලෝකය දිස්වෙනවා. මේ නම් ඇස් දෙකින් දකින්නටම ඕන තැන් ටිකක් කියලා වීඩියෝ එක බලපු ඔයාලට හිතෙන්නේ නැති. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. නැවත හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.